ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ අලුත් සියලු දෙනාම SL Tech House විසින් ගෙන තවත් එක අලුත් වීඩියෝ එකකට හොඳයි යාළුවනේ. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉතින් Huawei ෆෝන් පාවිච්චි කරන අයට ගොඩක් වැදගත් වෙන මාතෘකාවක්. ඉතින් ඇමරිකන් රජය හා චීන රජය තුල ඇතිවෙච්ච ප්‍රශ්නයක් නිසා Huawei device සම්පූර්ණයෙන්ම ඇමරිකන් රජය තුල බෑක්ලිස්ට් වෙලා තිබ්බා. ඔයා ඒක දන්නවා. ඉතින් දැන් ඒ තත්ත්වය සම්පූර්ණයෙන් වෙනස් වෙලා තියෙනවා. මොකද කියනවා නම් Huawei කියන්නේ ලෝකයේ තියෙන දෙවෙනි ෆෝන් සමාගමට බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම ලෝකයේ විශාලතම ෆෝන් සමාගමක් වෙනවා Huawei සමාගම. ඉතින් මේ තියෙන සියලුම Huawei device වලින් Google product අයින් කරන්න සිද්ධ වුණොත් ඇමරිකන් සමාගමක් වන Google සමාගමට ගොඩක් ලොකු පාඩුවක් සිද්ධ වෙනවා කියන එක තමයි එතනින් අදහස් වෙන්නේ. මොකද කියනවා නම් Huawei සමාගම කියන්නේ දැන්ට ලෝකයේ පුරාම පැතිරගෙන තියෙන ලෝකයේ විශාලතම ෆෝන් සමාගමක් බවට පත් වෙලා තියෙන නිසා Google සමාගම විසින් ඇමරිකන් රජයට මේ දේවල් තේරුම් බේරුම් කරලා පැහැදිලි කිරීමකින් පස්සේ ඇමරිකන් ජනාධිපති සහ චීන ජනාධිපතිගෙන් හමුවීමකින් පසුව Google product සියලුම දේවල් Huawei සමාගමට පාවිච්චි කිරීමට බලය බවරලා දීලා තියෙනවා. ඒ වගේම ඔයාලා දන්නවා ඇති ඇමරිකන් රජයේ අවසරයක් නැතුව චීනයට Huawei ෆෝන් සමාගමට චිප්සෙට් එකක්වත් නිර්මාණය කර ගැනීමට හැකියාවක් නැහැ. මොකද චිප්සෙට් එකක් නිර්මාණය කර ගැනීමට ලයිසන් එකක් Huawei සමාගමට ගන්න විදියක් නැහැ ඇමරිකන් රජය නැතුව. ඉතින් මෙන්න මේ හේතු දෙක කාරණා කරගෙන ඉතින් මේ කට්ටිය ඇමරිකන් ජනාධිපති සහ චීන ජනාධිපති හමුවකින් පසුව මේ ඉතින් ඇමරිකන් ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් තීරණය කරලා තියෙනවා චීන රජයට පනවපු තහනම නැවතත් ඉවත් කරනවා කියලා. ඒ වගේ ව්‍යාපාර කිහිපයක්ම පටන් ගන්නවා කියලා තමයි ඉදිරියේදී කියලා තියෙන්නේ. ඉතින් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව Google product ඉදිරියට එන Huawei ෆෝන් වලට පාවිච්චි කිරීමට බලය ඇමරිකන් රජයේ ජනාධිපතිතුරින් පවර්ලා දීලා තියෙනවා. ඉතින් දැන් මේ ගැන කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ආයේ මේ ගැන කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම Huawei OS එක plan B තියෙනවා කියලා තමයි කට්ටිය කියන්නේ. Huawei සමාගමින් දැන්ට කියලා තියෙන්නේ එහෙමයි. කොහොම වේද කියලා නම් තාම හරියටම තීරණය කරලා නැහැ. Android වලින්ම Huawei ෆෝන් ඉදිරියේදී නිෂ්පාදනය කරලා ඒවයිද එහෙම නැත්නම් Huawei OS එකෙන් Huawei ෆෝන් වල එකට Google product support කරන විදිහට හදායිද කියන්න හරියටම තීරණය කරලා නැහැ. ඉතින් යාළුවනේ මට ඔයාලට කියන්න තියෙන්නේ Google product වලින් Huawei ෆෝන් වලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම Huawei ෆෝන් ගන්න ඉන්න අයට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් ඉතින් කිසිම ගැටලුවක් නැතුව මේ දේවල් පාවිච්චි කිරීමට බලය පවර්ලා දීලා තියෙනවා. හොඳයි යාළුවනේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඒ වගේම වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයා ළඟටම නොටිෆිකේෂන් එකක් ගෙන ගැනීමට subscribe button එක click කරලා bell icon එක click කරන්න කියලා මම කට්ටියන් පොඩි ඉල්ලීමක් කරනවා. හොඳයි යාළුවනේ අපි නැවතත් හමු වෙමු මේ වගේ අලුත් වීඩියෝ එකකින්. ඔයාලට සුබ දවසක්.